හරි. ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ වීඩියෝ සෙෂන් එකේ ඊළඟ වීඩියෝ එකකට. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ pips and pipettes ගැන. ඉතින් forex trade කරන ගොඩක් අයට මේ pips කියන දේ හරියට measurement කරගන්න බෑ. ඒ වගේම මේ මොකක්ද කියලා දන්නේ නැහැ. ඉතින් අපි අද බලමු මේ pip කියන්නේ මොනවාද? pipette කියන්නේ මොනවාද කියලා. right. ඉතින් අපි වැඩි කතා නැතුව අපි යමු අපේ අද lesson එකට. right. ඉස්සෙල්ලාම අපි බලමු මොකක්ද මේ pivot එකක් කියන්නේ. pivot එක කියන්නේ අඩුම ඒකකයක්. අඩුම ඒකකය මේ forex වල use කරන අඩුම ඒකකය. හරිද? එතකොට මේ pivot එකක් කියන්නේ සාමාන්‍යයෙන් අපි දැන් ගන්නවනේ 10 100 1000 ඔහොම. එතකොට මේ pivot එකක් කියන්නේ දැන් මෙන්න මේ අංකේ උදාහරණයකට ගමු අපි. right? මෙන්න මේ අංකේ උදාහරණයකට ගත්තොත් හරිද? pivot එකක් කියන්නේ මෙන්න මේ එක. ඒ කියන්නේ මේක එකේ ඉඳලා දැන් 3.4යි 6යි 7යි 9යි එකනේ තියෙන්නේ. මේක 3.4යි 6යි 7යි 9යි දෙක වුණාම pivot එකක වෙනසක් තියෙනවා යන්නේ දෙක අතර. තේරුණාද? මේ 91 ඉඳලා 92ට ගියාම අපි කියන්නේ pivot එකක් වෙනස් වුණා කියලා. හරිද? pivot එකක් වෙනස් වුණා කියලා තමයි අපි මේකට කියන්නේ. තව උදාහරණයක් මම මෙතන අරන් තියෙනවා EUR USD වල price එක 1.1.507යි කියලා. එතකොට ඒක 1.1.508ට වුණාම pipettes එකක වෙනසක් වෙලා තියෙනවා. ඊළඟට අපි ගමු pip කියන්නේ මොනවද කියලා. එතකොට මේ pip එකක් කියන්නේ අර pipette 10ක එකතුවක්. හරිද? ඉතින් pip කියලා forex market එකේ හඳුන්වන්නේ price interest point කියලා. එතකොට මේක මම දාලා තියෙනවා බොහෝ currency pairs උදාහරණයක් ලෙස EUR USD හතරවන දශම ස්ථානයේ වෙනස්කම නිරීක්ෂණය කරන උදාහරණයක් ලෙස 1.1.5 සිට පායි 1 දක්වා ගියොත් pip එකක වෙනසක්. ඒ කියන්නේ දැන් අර අපි ඉස්සෙල්ලා මෙතන ගත්ත මේකේ තියෙනවා දශම ස්ථාන 1 2 3 4 5ක්. පහක් තියෙනවනේ. එතකොට මේ පහෙන් මෙතන තියෙන්නේ 4යි. ඒ කියන්නේ මේ පහක් තියෙන එකේ 8 වෙන 8 9ට ගියොත් මෙතන pivot එකයි. මේ 508නේ. එතකොට 518 වුණොත් pips එකයි. හරිද? 508 වුණොත් දැන් මම මෙතන උදාහරණයක් ගන්නම් 508 509 වුණොත් pivot එකයි. 508 518 වුණොත් pip එකයි. එතකොට මම මේ මෙතන pip වලින් අඳුන්වලා තියෙනවා මෙතන pip. දැන් මෙන්න මේ ඉලක්කමේ මේ 1 කියලා කියන්නේ pip 0.1. ඒ කියන්නේ pivot එක. මේ 9 කියලා කියන්නේ pip එක. මේක pips 10. හරිද? මේක 600ක් pips. එනේ මෙතන pips 600ක් තියෙනවා. මෙතන pip 70යි. මෙතන pip 9යි. මෙතන pip 4000යි. මෙතන pip 30000යි. ඒ කියන්නේ බිඳුවේ ඉඳලා වෙනස් වෙච්ච ගණන් මං කියාගෙන ගියා වලට ඒක පැටලුම් සහගත තරම් පොඩ්ඩක් ඒක අමතක කරලා දාන්න. මේක 9යනේ තියෙන්නේ. දැන් මේ 79 මේ එක අයින් කරමුකෝ අපි. ඒක කියන්නේ pivot. අපි pivot ගණන් ගන්නේ නැහැ ට්‍රේඩින් වලදී. ට්‍රේඩින් වලදී ගොඩක්ම chart එකේ තියෙන මේ අංක 4ක්. දශම ස්ථාන 4ක්. ඒතර දශම ස්ථාන 4ක් තියෙනවා නම් ඒකේ අවසාන එක තමයි pip කියන්නේ. pivot ගොඩක් දුරට ට්‍රේඩින් chart වල පෙන්වන්නේ නැහැ. එතකොට මේ 79 80 වුණොත් මෙතන pip එකක වෙනසක්. මේක 679 680 වුණොත් pip එකක වෙනසක්. ඉතින් මේ විදිහට තමයි pip සහ pipette වලට මේවා යූස් කරන්නේ. ඉතින් pips වලට තව එක්සැම්පල් එකක් මම ගන්නම්. EUR USD එක අපි හිතමු රේට් එක 1.1.2 කියලා. 1.1.2 ඉඳලා 1.1.250ට. එතකොට බිංදු දෙකේ තිබ්බ එක 50 දක්වා ගිහින් තියෙනවා. මේක pip 50ක වෙනසක්. ඒ කියන්නේ 200 තිබ්බ එක 250ට කියලා. මම කියන්නේ 4 වෙනි ස්ථාන දශම ස්ථාන 4ක් තියෙනවා නම් අන්තිම එක තමයි pip එකක්. ඒ කියන්නේ මේ 200 කියන එකේ මේ අන්තිම බිංදුව තමයි pips එකක්. මේක වෙනස් වුණොත් pip එකක් විදිහට තමයි ගන්න. ඒතර මෙතන 50ක් වෙනස් වෙලා. අන්තිම බිංදුව නෙවෙයි ඊට කලින් බිංදුවත් වෙනස් වෙලා. ඒතර 50ක්. ඒ 50 තමයි මෙතන pip 50ක් විදිහට පෙන්වුම් කරන්නේ. එතකොට මේ මෙතන මේ මම ගණන් හදලා තියෙනවා පෙන්නනවා මේ දෙවෙනි ස්ථානයේ කියන්නේ 1.1.250 1.1.2 බිංදු දෙකෙන් අඩු කරාම මේ pips 50
එනවා. ඉතින් මේක හදන්න පුළුවන් ඔයාලට දශම ස්ථාන 4ක් හෝ ඊට අඩු සංඛ්‍යාවලදී. හරිද? ඒතර forex chart වල ගොඩක්ම දශම ස්ථාන 4ක් තමයි පෙන්වන්නේ. එතකොට ඔන්න දැන් මේකේ දාලා තියෙනවා වාට ලාභයක් එන විදිය. හරිද? ඔන්න දැන් පිප් 50ක් ලාභයක් එන්නේ මෙන්න මෙහෙමයි. දැන් ඔයා buy order එකක් දානවා මෙන්න මෙතනින්. ඒ කියන්නේ buy trade එකක්. අපි buy sell trade ගාම කතා කරේ නෑ. අපි නිකන් උදාහරණයක් ගමු මෙතනින් ඔයා buy කරනවා. දැන් ඔයා හිතන්නකො මේ 1.1.2 කියන්නේ මොකක් හරි භාණ්ඩයක මිලක්. ඒක ඔයා buy කරනවා. මේ ඒ භාණ්ඩේ මේ මිලට ගියාම ඔයා විකුණනවා ඒක. එතකොට ඔයාට පිප් 50ක ලාභයක් එනවා. හරිද? හැබැයි මෙන්න මේ ප්‍රයිස් එකේදී ඔයා buy කරලා මේ ප්‍රයිස් එකට ආවොත් පිප් 50ක අලාභයක් එනවා. එතකොට මේ පිප්ස් අපි යූස් කරන්නේ ගණන් අපේ loss එක profit එක මෙතනදී පෙන්නුම් කරන්න. ඒ වගේම පිපෙට් වලටත් එක්සැම්පල් එකක් මම අරන් තියෙනවා. පිපෙට් එකක් කියන්නේ පිප් 0.1. පිපෙට් එකක් කියන්නේ. හරිද? එතකොට පිපෙට් 10ක් තමයි පිප් එකක් කියන්නේ. අර රුපියල් 10 රුපියල් 10ක් රුපියල් 10යි. ඒ වගේ පිපෙට් 10ක් කියන්නේ පිප්ස් එකයි. හරිද? එතකොට මේකේ දශම ස්ථාන 5ක් පෙන්වලා තියෙනවා මේ. දශම ස්ථාන 5ක්. එතකොට 0.5ක් පිප්ස් ගියා කියලා තමයි මේක හඳුන්වන්නේ. එතකොට මේ පිපෙට් යූස් කරන්නේ ගොඩක්ම ස්කැල්පින් ට්‍රේඩ්. ඒ කියන්නේ මාකට් එකේ ඉන්නවා ගොඩක් එක එක ට්‍රේඩර්ස්ලා වර්ග අපි විශ්ලේෂණය කතා කරනවා. එතකොට ඒ ට්‍රේඩර්ස්ලාගෙන් ස්කැල්පර්ස්ලා කියන්නේ අඩු වෙලාවකින් මාකට් එකට ඇවිල්ලා යන කට්ටිය. ඒතර එයාලා තමයි මෙන්න මේක යූස් කරන්නේ. මම මේ forex chart එකකට දැන් ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන මම ඔයාලට පෙන්නන්නම් දැන් මේ පිපෙට්ස් එකක පිප්ස් එකක වෙනස. දැන් මෙතන ඔයා ප්‍රයිස් එක පේනවා ඇති 64.5යි බිංදුව කියලා තියෙනවා. මෙතන 500 තියෙන තැනට ගමු අපි. මෙන්න මේ ප්‍රයිස් එක 500. හරි. ඔන්න ඔතන තමයි 500 තියෙන්නේ. එතකොට මේ 500 ඉඳලා ප්‍රයිස් එක දැන් මේ මෙතෙන්ට මෙනකන් ඇවිල්ලා කියමුකෝ අපි. 500 ඉඳලා ගිහින් තියනවා ප්‍රයිස් එක 750ට. හරිද? එතකොට මෙතන 750ට. 750ට ප්‍රයිස් එක ගිහින් තියනනේ. එතකොට මෙතන කොච්චර වෙනසක්ද? රයිට්. එතකොට 500 ඉඳලා 750ට මාකට් එක අප් වෙලා තියෙනවා. එතකොට මේකෙදි ඔයාලා පිප් එකක් විදියට ගන්නෙ මොකක්ද? මේ අවසාන බිංදුව නෙමෙයි පිප් එකක් විදියට ගන්නෙ. ඊට කලින් එක. ඒ කියන්නේ මේ මේ කියන්නේ දැන් මෙතන EUR ජපන් යෙන් කියන එක මම ගත්තේ. එතකොට මේ වගේ කරන්සි වල සමහර කරන්සි වල පිප්ස් එක යූස් කරන්නේ අවසානයට කලින් එක. එතකොට ඔයාට ඒව පොඩ්ඩක් අවුල් වගේ නම් ඒක බලා ගන්න පුළුවන් තැනක් තමයි මම මේ දැන් කියන්නේ. ට්‍රේඩින් view එක තමයි මම මේ අරන් තියන්නේ. ට්‍රේඩින් view එකේ තියෙනවා measurement කියලා tool එකක්. මෙන්න මේ වගේ tool එකක් තියෙනවා. shift එකත් එක්ක chart එක click කරාම ඒක එනවා. ඔන්න shift එකත් එක්ක chart එක click කරාම ඒක ආවා. ඒතර mouse එක වාට 500ට අරන් ගිහිල්ලා shift එකත් එක්ක chart එක click කරලා එකපාර මෙහෙම ඇදන් ගිහිල්ලා මෙතන ඔයා ගියපු price එක අතහරින්න. එතකොට ඔයාට මෙන්න මෙතන මේ 200 මෙන්න මේ පළවෙනි පෙළිය අවසානයේ පෙන්නනවා pips. හරිද? pip 25ක් move වෙලා තියෙනවා මාකට් එක. pip 25ක් move වෙලා තියෙනවා. හැබැයි මේක gold chart එකේ වෙනස් වෙනවා. ඒතර gold chart එකේ දැන් මම ආපහු shift එකත් එක මාකට් එක මෙතන click කරලා මෙන්න මෙහෙම පෙන්නුවම මෙතන පෙන්නනවාට pip 355ක් නෑ 355ක් නෙමෙයි මෙතන වෙනස තියෙන්නේ 35යි. අනිත් හැම chart එකකම ඔයාලට මේ measurement tools එකෙන් ඔයාලට pip measurement කරන්න පුළුවන්. දැන් ඔන්න මම මෙතන shift එකත් එක click කරනවා. මෙන්න මේකේ pip 2යි ගිහින් තියෙන්නේ. ඒක හරි. එතකොට අපි ගමු තව කරන්සියක් USD CAD. USD CAD කියන එකේ මෙතන ඉඳලා මෙතනට pip 8යි. ඒකත් හරි. හැබැයි මේ gold කියන එකේ විතරක් මේක අපි ගන්නකොට මෙන්න මෙතන මේ 345ක් වෙනවනේ. මේ 345 නෙමෙයි ඔයා ගන්න ඕන කීයද? 34. pip 34ක වෙනසක් තමයි වෙලා තියෙන්නේ මේ යට ප්‍රයිස් එක සහ උඩ ප්‍රයිස් එක අතර. එතකොට මේක gold chart එකේදී විතරයි. අනිත් හැම forex chart එකකම මේ pips කියන එක normally මේ measurement tools එකෙන් අපිට බලන්න පුළුවන්. ඉතින් වැඩි කතා කරන්න දෙයක් නෑ මේකේ pips සහ pipet ගැන. මම හිතනවා ඔයාලට මේ pips සහ pipet කියන කතන්දරේ තේරෙන්නේ නැති කියලා. තේරුම් නැති කෙනෙක් ඉන්නවා නම් පල්ලා comment section එකේ message එකක් දාගෙන යන්න. මම එයාට ආපහු message එකක් විදියට හරි voice එකක් විදියට හරි මේක ආපහු පැහැදිලි කරලා දෙන්න. ඉතින් එහෙනම්
අපි ඊළඟ සෙෂන් එකෙන් හම්බෙමු.